ස්විට්සර්ලන්ත කියන්නේ සංචාරකයෙක් විදිහට යන්න ඕන රටක්. හිතා ගන්න බැරි තරම් ලස්සන ගංගා ඇලදොල කඳු වලින් පිරිච්ච වටපිටාව. ඒ වගේම පුදුම හිතෙන අත්දැකීම් ගොඩක් ගන්න පුළුවන් රටක් තමයි ස්විට්සර්ලන්ත කියන්නේ. ඇත්තට මෙහි සාමාන්‍ය ජන ජීවිතේ කෑම බීම ප්‍රවාහන මාධ්‍යයන් වගේ දේවලුත් අපිට ගොඩක් අලුත් අත්දැකීම්. තවත් විශේෂම දෙයක් තමයි නගරයක බැඳුණු ඉතිහාස කතා. ඉතින් මේ හැම දෙයක් ගැනම ඕගොල්ලන්ට කියන්න මම මගේ ස්විට්සර්ලන්ත ගමනේ අත්දැකීම් අරගෙන යනවා මේ වීඩියෝ සීරීස් එකෙන්. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා YouTube channel එකේ link එක. channel එක subscribe කරලා ලෑස්ති වෙලා ඉන්න මාත් එක්ක ස්විට්සර්ලන්ත යන්න.